හයි හයි හයි, අපි අද යන්නේ කෑගල්ල බින්චුන් එකේ ඕපනින් ඩේ එකට. Boys good morning. අපි දැන් බින්චුන් එක ගාවට ඇවිල්ලා ඉන්නේ. මේ අක්කා කෙනෙක් ආවා මාත් එක්ක අර බින්චුන් එකට යන්න. බයික් එකේ ආවින් වීඩියෝ ගන්න හම්බුන්නේ නෑ. බින්චුන් එක ඕපන් කරලා තියෙන්නේ මේ මෙතන තමයි ඔයාලා වීඩියෝ එක බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ කොළඹ හෝල්ට් එක තියෙනවා. කොළඹ හෝල්ට් එකේ ඉස්සරහා කෙලින්ම දැන් මේ විදිහට ලස්සන ලස්සන බින්චුන් එක කෑගල්ලේ ඕපන් කරලා තියෙනවා. ඉතින් ඔයාලත් එන්න, අපි දැන් ඇතුළට යන්න හදන්නේ. මේ අක්කත් ඉන්නවා. හායි කියන්නේ. අපි මේ දැන් බොබා දෝහා මේ ෆස්ට් ටයිම් ආපු ඉන්න. Yes. Is this good? Strawberry sun එකයි බ්ලූබෙරි මොකොට් එක. අනේ ඔයා ගත්තා නම් මට හරි මම ගත්තා, දැන් අක්කා ගන්න. මං ගන්න. මේකයි මේකයි. ඉතින් ඔයාලා බින්චුන් එකට ගිහිල්ලා ඕඩර් කරන හැමදේම මේ විදිහට තමයි හදනවා බලා ගන්න පුළුවන් වෙන්නේ. මාරම ඉන්ග්‍රීඩියන්ට් ගොඩක් එයාලා දානවා. මේ තියෙන මොකද මං ගත්තේ මං ඒවා ඇත්තටම මං ඉක්මනට ගිහලා නෑ ගත්තා. ප්‍රොඩක්ට් හතරක් මං කලින් try කරලා නෑ. මොකද්ද බ්ලූබෙරි මිල්ක් ෂේක් එකක් ගත්තා. ඊට පස්සේ මේ මොකද්ද? පේන්නේ නෑ. හා. බ්ලූබෙරි බොබා එකක් ගත්තා. බොබා. ඒක ඊට පස්සේ අයිස්ක්‍රීම් එකක් ගත්තා. ස්ට්‍රෝබෙරි සන්ඩේ එක. අන්තිමේට මොකද්ද මේ මොකද්ද ග්‍රේප් බොබා ටික. මේ try කරලා බලලා රහ කොහොමද කියලා කියන්න. මේ මුලින්ම මේ ස්ට්‍රෝබෙරි සන්ඩේ එක try කරලා බලමු. කාලා බලමු. ආසයි වෙනවා කන්න ගන්න. මේ ඇත්තටම බින්චුන් එකේ රහ නෑ කියලා කිව්වට මේ රහයි. මේ ඔයාලා මේක try කරලා බලන්න මේ ස්ට්‍රෝබෙරි සන්ඩේ එක. මේ අවුල නෑ. මං ඒකට දෙනවා 10 out of 8. හරි අපි ඊළඟට මේ බ්ලූබෙරි බොබා එක මේ රහ බලමු. යන්තම් ගණන් ගත්තා. බ්ලූබෙරි රහ එනවා මේක බලන්න. මේකට මං දෙනවා මං නිකන් ආදලේ රිවිව් කරන්නේ. මේකට මං දෙනවා 10 out of 7. දැන් තියෙන්නේ කණ්ඩයි බොන්න. අක්කේ මොකද වෙන්නේ? පින්චුන් එක ගැන මොකද වෙන්නේ? බින්චුන් එක හොඳයි ඉතින් හැමදාම මේ හැමදාම හැමදාම ගිහලා. හැබැයි මේ අපිට පැනලා සමහර කන්න ඕන හිතෙනවා. මෙතන ඇත්තටම හොඳයි. අර නිකන් මේ නිකන් මිල්ක් ෂේක් එකක් නිකන් අයිස්ක්‍රීම් එකක් කන වෙලාවේ වෙනත් තැනකට ඇවිල්ලා මේ වගේ රස දෙයක් රස බලන්න තියෙන එක හැබැයි ඉතින් හැමදාම මේ විදිහට තිබ්බොත් හොඳයි නේ. අනේ ඔව්. ඔය ඉතින් එහෙනම් මේ දැන් අපි try කරලා පස්සේ සෙට් වෙනවා. අපි ඉස්සර ප්ලේස් එකේ ශබ්ද බද්ද හරි දැන් නම් ඇහෙනවා ඇති. මේ අපි දැන් අලුත් තැනකට ආවා. මේ බින්චුන් එකේ ඇතුළ. මං කියනවා හරියට බින්චුන් එකේ. බින්චුන් තමයි. දැන් මේ අක්කත් ඉන්න මේ අපිට මේවා බොන්න බැරුව ඉන්නේ හතරක් ගත්තට බොන්න බෑ. ඒ කියන්නේ එච්චර එකට බඩ පිරෙනවා. මේ ගණන් ගන්න එපා මගේ පුරුද්දනේ කොන්ටිනියු කරන එක. ඔයාලත් එන්න මේ දැන් කොහොමද ඕපන් කරලා තියෙන්නේ? කෑගල්ලේ කට්ටිය කියන්නේ. බලනවා නේ. ඇවිල්ලා චිල් එකේ එකක් බීලා යන්න හැමදාම බොන්න එපා මේ සීනි. සීනි හැදේ හැමදාම බොන්න එපා. එහෙනම් අපි බීලා සෙට් බයි. කොහොමෙන් කොහොමෙන් හරි අපි ගත්ත මේ බොබා ටීස් බීලා ඉවර වෙලා යන්න හදද්දි ඔන්න අපිට ෆ්‍රී ඔෆ් චාර්ජ් ආයෙත් බොබා ටීස් දෙකක් බොන්න හම්බුණා. ඔය අපි දැන් බින්චුන් එකෙන් යන්න හදන්නේ මේ අපිට මේ ෆ්‍රී හම්බුණා අයිටම් එකක් මේ බොබා ටී එක. ඩොග් එකක් ගහන ඉඳලා. දැන් යන්න හදන්නේ මේ දැන් ඔහොම එළිය නෑ. හරි, thank you. අය යනවා. හරි, Thank you. හරි, bye, bye, හරි. Thank you. Okay, bye. ඔන්න ඔහොමයි බොයිස් අපි බින්චුන් එකට ගියේ. මේ ආයෙ පාරක් බින්චුන් එකේ තියෙන තැන ගියොත් මෙතන මේ ඉස්සරහා කොළඹ හෝල්ට් එක තියෙනවා. කොළඹ හෝල්ට් එක ඉස්සරහාම තමයි මෙතන බින්චුන් එක තියෙන්නේ. ඉතින් අවුලක් නෑ මේ බොණ්ඩක් ගත්තා, යන්නත් දුන්නා, ඩයිනින් දුන්නා. ඔයාලත් එන්න මේකට. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා එන්න.